දැන් අපි එමු යුදෝපා මහද්වීපයට. අපි මේ මහද්වීපය අඳුර ගන්න අයිෆල් කුළුණ යොදාගමු. මම මේ කොළ පාට ලෑන්ඩ්මාර්ක් අයිකන් එක ක්ලික් කරපු ගමන් මේ කොළ පාට අයිකන් එක නොපෙනී ගිහින් අයිෆල් කුළුණ දර්ශනය වෙන්න අවශ්‍ය වෙනවා. එහෙනම් අපි මේ කොටස නිර්මාණය කරමු. මම ඉවෙන්ට්ස් ක්ලික් කරා. දැන් when clicked block එක මේ විදිහට drag කරා. දැන් මේ පුංචි තලේ ක්ලික් කරලා කොළ පාට ලෑන්ඩ්මාර්ක් අයිකන් එක තේරුවා. දැන් මේ සමගම මේ කොළ පාට ලෑන්ඩ්මාර්ක් අයිකන් එක නොපෙනී යන්න අවශ්‍ය වෙනවා. අපි දන්නවා ඒක කරන විදිහ. මම ස්ප්‍රයිට් ක්ලික් කරා. දැන් remove block එක when clicked block එක පහළට drag කරනවා. දැන් මේ පුංචි තලේ ක්ලික් කරලා මේ කොළ පාට ලෑන්ඩ්මාර්ක් අයිකන් එක තේරුවා. දැන් මේ සමගම යුරෝපා මහද්වීපය හඳුනගන්න අයිෆල් කුළුණේ රූපයක් පේන්න අවශ්‍ය වෙනවා. අපි දැන් ඒ විධානය හදමු. මම ස්ප්‍රයිට්ස් ක්ලික් කරනවා. දැන් make new sprite add block එක remove block එක පහළට drag කරනවා. දැන් මේ පුංචි තලේ ක්ලික් කරලා අයිෆල් කුළුණ තේරුවා. දැන් මේ අයිෆල් කුළුණ මේ කොළ පාට ලෑන්ඩ්මාර්ක් අයිකන් එක තිබ්බ තැනින්ම පේන්න ගන්න අවශ්‍ය වෙනවා. ඒ සඳහා මම ලොකේෂන් බ්ලොක් එක ඩිලීට් කරනවා. දැන් නැවත ලොකේෂන්ස් ක්ලික් කරලා ලොකේෂන් XY බ්ලොක් එක මේ විදිහට ඩ්‍රැග් කරනවා. දැන් X කියන තැන අපි 252 කියලා ටයිප් කරමු. Y කියන තැන 293 කියලා ටයිප් කරමු. දැන් අපි මේ ස්ප්‍රයිට් එකේ ප්‍රමාණය කුඩා කරගමු. මම ස්ප්‍රයිට්ස් ක්ලික් කරනවා. දැන් set size to බ්ලොක් එක මේ විදිහට ඩ්‍රැග් කරනවා. දැන් මේ පුංචි තලේ ක්ලික් කරලා අයිෆල් කුළුණ තේරුවා. මෙතන මම 50 කියලා ටයිප් කරනවා.